හරි අද බලමු මේ AirPods Pro second generation clone එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දැකලත් ඇති දැන් එක එක මිල ගණන් යටතේ මේ clones බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක මේ වෙනකොට වෙළඳ පොලේ තියෙන ඇත්තටම හොඳ A grade එකේ clone version එකක් ගුවොත් මම නිවැරදි. මොකද මම මේ වීඩියෝ එක අද ගේන්නේ මේක use කරලා බලලා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක unpacking කරලා තියෙනවා. මම මේක ඇත්තටම සතියක් වගේ එක දිගට හොඳටම use කරා. ඉතින් අර user experience එකත් එක්ක වීඩියෝ ගේන නිසා තමයි මම මේක unbox කරලා වීඩියෝ ගේන්නේ අද. ඉතින් ඇත්තටම මේක බලා ගන්න පුළුවන් වෙන්නේ මේක හොඳ ඉටිකොලයකින් wrapping කරලා ඒ වගේම මෙතන තියෙන seals දෙකත් එක්ක. ඉතින් මම මෙතන photos දානම් මේක original එන විදිය. හරි ඒ වගේම ගොඩක් අය මේ වගේ වීඩියෝ එකක් කරාම අහන දෙයක් තමයි මේ වගේ දේවල් ගෙදරටම ගෙන්න ගන්න කොහොමද කියලා. ඉතින් මම අද වීඩියෝ එක අවසානයේ කියන්නම් මේවා කොහොමද නිවසටම ගෙන්න ගන්නේ cash on delivery ක්‍රමයට හොඳ වක්කීමක් ඇතුව කියලා. ඉතින් ඒ සියලු දේවල් අපි කතා කරමු වීඩියෝ අවසානයේදී. ඉතින් අද බලමු මේ AirPods Pro second generation එක ගැන. ඔයාලට බලන්න පුළුවන් AirPods Pro second generation කියලා මෙතන ගහලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක අතර ගත්තම ඇත්තටම ක්ලෝන් එකක් කියලා ඇත්තටම හිතෙන්නේ නැහැ. මේක ඇත්තටම ඔරිජිනල් එකක් වගේම තමයි තියෙන්නේ. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු. වැඩි කතා නැතුව මොන වගේද ඇතුළේ තියෙන්නේ කියලා. මේ විදිහට ගත්තම ඇතුලේ ඔරිජිනල් එක වගේම බොක්ස් එක ඉඳන්ම ඒගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. මෙතන design by Apple in California කියලා paperworks එක තියෙනවා. මේ වගේ අපිට මුලින් බලන්න පුළුවන්. මේ දා paperworks එක ඇතුලේ ගත්තම මේ විදිහට වෙන වෙනම paperworks එක බලන්න පුළුවන්. අපි මේක බලමු මේ විදිහට සියලු ටික ඇත්තටම අර ඔරිජිනල් එකේ ෆීලින් එක දෙන්න මේකේ සියලුම දේවල් අඩංගු වෙලා තියෙනවා. ඉතින් අර ලොකු මුදලකට මේ ඔරිජිනල් එකක් ගන්න බැරි අයට මේක ඇත්තටම වටිනවා. මොකද කිසිම අතකින් මේක අර ඔරිජිනල් එකක් නෙමෙයි කියලා ඇත්තටම බැලු බැලමට කෙනෙකුට හිතා ගන්න බෑ. ඒ වගේම මෙතන අපේ මේන් ඩිවයිස් එක තියෙනවා මෙතන. මේක මතර මේ විදිහට හොඳ රැපින් එකකින් මේක දැනටත් මේ විදිහටම රැපින් කරලා එනවා. ඉතින් මම මේක මෙතෙන් ඕපන් කරලා බලනවා මේ වගේ අපිට ගලවන්න පුළුවන්. මේක තමයි ඩිවයිස් එක. ඇත්තටම හොඳ අර weight එකක් එහෙම තියෙනවා. ඒ කියන්නේ අර මේක ඔරිජිනල් එකේ ෆීලින් එක දෙන්න හොඳ weight එකක් එහෙම තියෙනවා මේකේ. ඉතින් ඒ වගේම මම මේක පොට්ටක් දැනට පැත්තකින් තියන ඉතුරු දේවල් මේක පෙන්නන්න ඇතුළේ මොනවද තියෙන කියලා. ඊට පස්සේ අපි මේක අයින් කරනවා. ඒ වගේම මෙතන අපේ lightning cable එක තියෙනවා type C වලට convert වෙන. ඉතින් මේක හොඳට wrap කරලා මේක ලස්සන මෙතනට එනවා. ඉතින් මම මේක අර use කරපු නිසා මේක අර මේ wrapping එක අයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි cable එක බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම earbuds එකේ අපේ මෙතන අපේ කනට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න මේ වගේම 6ක් ලැබිලා තියෙනවා. ඒකත් අවශ්‍ය ප්‍රමාණයට අපිට මේකට මාරු කරගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි මේකේ බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අර ඇත්තටම අතර ගත්ත කෙනෙක්ට මේක ඔරිජිනල් එකක්ද ෆේක් එකක්ද ඒ කියන්නේ ක්ලෝන් එකක්ද කියලා හොයාගන්න බැරිම තරම්. ඉතින් අපි බලමු මේකේ කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මේක එළියේදී ගත්තොත් මේක වල මුලින්ම බලන්න පුළුවන්. මෙතන ගහලා තියෙනවා design by Apple in California, assembled in China. ඉතින් ඒ ටික තියෙනවා. ඒ වගේම මෙතන power button එකත් බලන්න පුළුවන් මේක on කරන. ඒ වගේම මෙතන තියෙනවා lightning port එක. ඒ වගේම පොඩි ස්පීකර් එකක් තියෙනවා. මේක Android Apple දෙකම support. ඉතින් මේක Apple phone එකකට connect කරොත් ඔයාලට find my device හරහා find කරාම මේකෙන් පොඩි alarm එකක් වුණා. හිතන්න මේක නැති වුණොත් ඔයාලට ඒ alarm එක හරහා මේක තියෙන තැන හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක තියෙන ඒ වගේම මේක wireless charging support කරනවා. wireless charging හරහා මේක ඔයාලට charge කරගන්න පුළුවන්. ඉතින් ඒ සියලු දේවල් හොඳටම වැඩ කරනවා. ඒ වගේම මේක open කරාම Apple device එක ගන්න notification එක ඇවිල්ලා ඔටෝම pop up වෙනවා. මේක තියෙන battery charging level ඒ වගේ සියලුම දේවල් original එකේ වගේම Apple phone එකකදී මේක ඒ සියලුම settings බලා ගන්න පුළුවන් වෙනවා. මොකද මේක Android phone එකට use කරනවා නම් ඒ settings බලන්න හම්බෙන්නේ නැහැ. ඒකට මේක Android phone එකත් එක්ක use කරන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට තමයි open කරගත්තම බලා ගන්න පුළුවන් වෙන්නේ earbuds දෙක. ඉතින් මේක ප්‍රමාණය උනත් අර original එකේ ප්‍රමාණයම තමයි තියෙන්නේ. මම වල පේනවා මේක අතර අරගෙන මම earbuds එකක් අතර ගත්තම මෙතෙන්දී වඩ පුළුවන්. මෙතන මේ ඔක්කොම sensors තියෙන්නේ. මේක කන ඇතුලේ රඳිලා තියෙනකොට මේක කනෙන් අයින් වුණොත් මේක automatically off වෙනවා. ඒ කියන්නේ අර මේ sensors හරහා ඒව වැඩ ගන්න. ඒ වගේම මෙතන තියෙනවා touch sensitive physical button එකක් තියෙන්නේ. ඉතින් මේකෙදි පුළුවන් ඔයාලට ඔය කනෙක්ට් කරලා තියෙනවා ඔය ෆෝන් එකට. මේකෙදි මේ විදිහට කරාම ඒ කියන්නේ උඩ පහත කරාම මෙහෙම මේකේ වොලියුම් අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයා Android phone එක use කරනවා noise cancellation on off කරන්න පුළුවන්. මේක තප්පර 3ක් විතර මේ බටන් එක press කරන් ගියා. ඉතින් මේක noise cancellation mode එක සහ transparency mode එකට මාරු වෙන්න මේ බටන් එක පුළුවන් Android වලදී. මොකද
Apple වලදී මේකට සෙටින්ස් වලින්ම බලාගන්න පුළුවන් ඒ ඔප්ෂන් ටික. ඉතින් ඒ ටික බලන්න පුළුවන්. ඇත්තටම මේ අතයි සයිස් එකත් එක්ක ගත්තම ඇත්තටම මේක හොඳට කනට ෆිට වෙනවා. ඒ වගේම මේක ඔරිජිනල් එකේ වගේම ප්‍රමාණයට සකස් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම සවුන්ඩ් ක්වොලිටි ගැන කතා කරොත් ඇත්තටම සුපිරියම සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඇත්තටම මම පාවිච්චි කරපු ඉයර්බඩ්ස් අතරින් ඇත්තටම මුලින්ම වගේ තියෙන ඉයර්බඩ්ස් එක තමයි මේක. ඉතින් ඇත්තටම හොඳම සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඒක ගැන කිසිම තර්කයක් නැහැ. ඉතින් ඒ සවුන්ඩ් එක ගන්න ඒ වගේම මේකෙදි බැටරි ලයිෆ් එක ගැන කතා කරලා සාමාන්‍ය පැය 5ක් 6ක් වගේ එක දිගට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඩොක් එක මේකෙන් පුළුවන් සාමාන්‍ය 3 පාරක් වගේ ෆුල් charge කරගන්න. මේක 100% වගේ 3 පාරක් charge කරන්න පුළුවන්. ඉතින් ඒවා එක දිගට යූස් කරනවා. මේ ඩොක් එක උනත් දවස් 3ක් විතර එක දිගට යූස් කරන්න පුළුවන්. ඒක මොකද සාමාන්‍ය විදිහට පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහට තමයි බලන්න පුළුවන්. ඉතින් මම මේකදී කියන්න දැන් ඔයා මේකෙන් මිලදී ගන්න කිව්වොත් පිටින් මිලදී ගන්න කිව්වොත් ඔයාලට පුළුවන් මේකේ තියෙනවා දැන් මේක ක්ලෝන් එකක් උනා ක්ලෝන් එකෙත් විවිධ ග්‍රේඩ් තියෙනවා. ඉතින් මේක ඇත්තටම හොඳ A ග්‍රේඩ් එකේ ක්ලෝන් එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම පොඩි ආකාර ටිකක් කියන්නම්. මේ වගේ ඉයර්පොඩ්ස් එකක් අතර ගත්තම මෙතන ඔයාලට පේනවා. ඔයාලට පේනවද නැහැ මේ වගේ පොඩියට ඉයර්පොඩ්ස් එක යටින් ගහලා තියෙන පොඩි ටැග් එකක්. ඒ කියන්නේ මේ Apple link China කියලා මේ වගේ ටැග් එකක්. මේක ස්ටිකර් එකක් නෙමෙයි. මේක print කරලාම ඉන්නේ. එතනින් බලන්න පුළුවන් මේක ඔරිජිනල් එකක්ද? ඒ කියන්නේ ක්ලෝන් එකේ ඔරිජිනල් එකක්ද කියලා. ඒ වගේම මෙතන අපේ ඩොක් එක ගත්තොත් ඩොක් එකේ මෙතන සඳහන් කරලා තියෙනවා මේ උඩින් බලන්න පුළුවන් මෙතන පොඩි සීරියස් නම්බර් සහ ඩීටේල්ස් ටිකක් දීලා තියෙනවා. එතනින් ඔයාලට බලන්න පුළුවන් මේකේ ක්වොලිටි එක ගැන. ඒ වගේම මෙතන පිටිපැත්තේ ඩිසයින් බයි Apple in California කියලා ඊට බලන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාලට හිතන්න පුළුවන් මේක හොඳ ඔරිජිනල් ග්‍රේඩ් එකක් කියලා. ඒ වගේම මෙතන සාමාන්‍ය මේ බල්බ් එක මේක තමයි charging වෙනකොට සහ බැටරිය ඩ්‍රේන් වුණාම බලන්න පුළුවන් වෙන බල්බ් එකේ වගේ මේකේ ඒ වගේ පොඩි ස්පීකර් එකක් තියෙනවා. මේක කනෙක්ට් වෙනකොට පොඩි සවුන්ඩ් එකක් එනවා. ඒ සියලුම දේවල් ඇත්තටම ඔරිජිනල් එකේ වගේ මේක වැඩ කරනවා. ඇත්තටම දැන් මේ ගන්න අයට අහන දෙයක් තමයි මේකේ මිල ගැන. ඉතින් මේක මිල වෙනස් වෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපේ WhatsApp නම්බර එක මෙතන තියෙනවා. ඒ WhatsApp නම්බර එකේ මැසේජ් එකක් දාලා මේක මිල ගැන ගන්න පුළුවන්. ඒ වගේම ඒ නම්බර එක හරහාම ඔයාලට මේක නිවසටම කෑෂ් ඔන් ඩෙලිවරි කමට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ විස්තර සියල්ල දැනගන්න මේ WhatsApp නම්බර එකට මැසේජ් එකක් දාලා ඒ විස්තර දැනගන්න පුළුවන්. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයත් මේ වෙනකොට මේ වගේ ඉයර්බඩ්ස් එකක් යූස් කරනවා ඇති. ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝස් බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙන් තියෙන subscribe button එක ක්ලික් කරලා channel එක subscribe කරන්න. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ හම්බුනම ඔයාලට සුබ දවසක්. අපි random+ SA